හායි කොහමද? ඔන්න ඉතින් අදත් අපි ඔයාලට ප්‍රොඩක්ට් රිවිව් එකක් අරන් ඇවිල්ලා තිනවා. මේක ඔයාලා හැමෝටම ඕන කරන අයිටම් එකක්. මේක ස්මාර්ට් බ්ලූටූත් සෙල්ෆි ස්ටික් එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරන්න. ඉතින් අපි මුලින්ම අපේ සෙල්ෆි ස්ටික් එක මෙන්න මේ විදිහට බොක්ස් එකෙන් එළියට අරගමු. ඉතින් හැම ප්‍රොඩක්ට් එකකටම වගේ යූසර් මැනුවල් එකක් එනවා. ඉතින් ඔයාලට මේ සෙල්ෆි ස්ටික් එකේ යූසර් මැනුවල් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක අපි පැත්තකින් තියලා අපේ සෙල්ෆි ස්ටික් එක එළියට අරන් බලමු මේකේ ක්වොලිටි එක කොයි වගේද කියලා. මේ සෙල්ෆි ස්ටික් එක අනිත් සෙල්ෆි ස්ටික් වලට වඩා ගොඩක් ෆීචර්ස් තියෙන යූසර්ෆුල් සෙල්ෆි ස්ටික් එකක්. ඔයාට ඒක බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත්. මේ සෙල්ෆි ස්ටික් එක ඔයාට සෙන්ටිමීටර් 65ක් වෙනකම් රීසප් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේක අඩි 2මාරක් විතර අප් කරන්න පුළුවන්. ඉතින් ට්‍රැවල් කරන අයට මේකෙන් හොඳ ට්‍රැවලින් එක්ස්පීරියන්ස් එකක් අරගන්න පුළුවන්. මොකද ඕනම දුරක් අරගෙන ගිහින් ෆොටෝස් වීඩියෝස් ගන්න පුළුවන් බ්ලූටූත් රිමෝට් එකක් මේකට හම්බෙනවා. ඒ වගේම ඕනම තැනක ස්ටෑන්ඩ් කරන්න පුළුවන් ට්‍රයිපෝඩ් එකකුත් මේ සෙල්ෆි ස්ටික් එකට එනවා. අපි බලමු මේ සෙල්ෆි ස්ටික් එක ඔයාලගේ ෆෝන් එකට බ්ලූටූත් කනෙක්ට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයාලා මේ රිමෝට් එක තප්පර කිහිපයක් මේ විදිහට ප්‍රෙස් කරගෙන හිටියාම නිල් පාට ලයිට් එකක් පත්තු වෙනවා. ඒ කියන්නේ මේ රිමෝට් එක ඔන් වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ බ්ලූටූත් ඔන් කරගන්න. බ්ලූටූත් ඔන් කරගෙන සර්ච් කරද්දී ඔයාලට මෙන්න මේ විදිහට සෙල්ෆි ස්ටික් කියලා ඔප්ෂන් එකක් පෙන්නනවා. ඉතින් ඒකට කනෙක්ට් කරගන්න තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මේ විදිහට බ්ලූටූත් කනෙක්ට් කරගෙන ඔයාගේ ෆෝන් එකේ කැම් එකට ගිහිල්ලා මේකේ බටන් එක එකපාරක් ප්‍රෙස් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ වගේ ෆොටෝස් වීඩියෝස් අරගන්න. හරි. දැන් අපි බලමු මේක පැත්තකින් තියලා ඔයා මේ සෙල්ෆි ස්ටික් එක යූස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට මේ සෙල්ෆි ස්ටික් එක මෙන්න මේ වගේ ඉස්සරහට පස්සට රොටේට් කරගන්න පුළුවන් වගේම ඔයා පාවිච්චි කරන ඕනම මොබයිල් ෆෝන් එකක් මේ ෆෝන් හෝල්ඩර් එකට ඔයාට මවුන්ට් කරගන්න පුළුවන්. තව ඔයාට මේ ෆෝන් හෝල්ඩර් එක අංශක 360ක්ම ඕනම පැත්තකට රොටේට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයාගේ මොබයිල් ෆෝන් එක මේ ෆෝන් හෝල්ඩර් එකට දාගන්නේ. තව දෙයක් තමයි ඔයාලට මේ රිමෝට් එක ස්ටික් එකට දාලා යූස් කරන්නත් පුළුවන්, ගලවලා යූස් කරන්නත් පුළුවන්. ඔයා TikTok එකට YouTube එකට වීඩියෝ ක්‍රියේට් කරන කෙනෙක් නම් ඔයාට ඒ ඇන්ගල් දෙකටම මේකෙන් වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ ස්ටික් එකේ ට්‍රයිපෝඩ් එක කොහොමද යූස් කරන්න කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි මේකේ ට්‍රයිපෝඩ් එක දිගහැරගන්නේ. ඉතින් මේකට එන ට්‍රයිපෝඩ් එක නිසා ඔයාලා කරන වැඩ ගොඩක් පහසෙන් ඔයාට කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට Zoom ක්ලාස් එකකට ජොයින් වෙලා Zoom ක්ලාස් එකේ වැඩ කරගන්න පුළුවන් ලේසියෙන්. එහෙමත් නැත්නම් ඔයා කුකින් channel එකක් කරනවා නම් ඒ වීඩියෝ එක තව ඔයාට පුළුවන්. ඉතින් මේ සෙල්ෆි ස්ටික් එක කුකින් channel එකක් කරන ඔයාට එහෙමත් නැත්නම් Zoom ක්ලාස් වලට ජොයින් වෙලා ඉගෙන ගන්න ඔයාට travel කරන YouTube, TikTok වීඩියෝස් ක්‍රියේට් කරන ඔයාට ගොඩක් යූසර්ෆුල් අයිටම් එකක්. ඉතින් තව ඔයා ස්මෝල් බිස්නස් එකක් කරගෙන යන කෙනෙක් නම් ඔයාගේ ප්‍රොඩක්ට් වල වීඩියෝ ලස්සනට ක්‍රියේටිව් විදියට මේකෙන් කරගන්න පුළුවන්. මොකද මේ ස්ටෑන්ඩ් එක ඔයාට ඕනම ඇන්ගල් එකකට තියලා මෙන්න මේ වගේ ට්‍රයිපෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ අයිටම් එක බයි කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ තියෙනවා අපේ WhatsApp නම්බර් එක. ඒකට මැසේජ් එකක් දාන්න R1 selfie stick එක ඕන කියලා. ඉතින් මේ වගේ අපේ අනිත් අයිටම් ගැනත් විස්තර දැනගන්න අපේ TikTok page එක වගේම Facebook page එකත් follow කරලා තියාගන්න.